මේ තියෙන තවත් ස්ටොක් අලුතෙන් ආව ස්ටොක් එකක් තියෙන. මෙන්න මේක ගොඩක් කට්ටිය ගත්තා. මෙන්න මේ කොලර් එක තියෙන එක මතක ඇති. මෙන්න මේ විදියට තමයි කොලර් එක තියෙන්නේ. බලන්න නෙක් එකේ ඩිසයින් එක ඔන්න ඔය විදියට තියෙන. මේක ගත්තා. මෙන්න මේ විදියට කට්ටිය අරගත්තා. මෙන්න මේක තමයි ස්ලීව් එක තියෙන. පොඩි නෙමෙයි පොඩ්ඩක් කොහොම හරි ස්ලීව් එකේ භාගයක් විතර එනවා. තව පොඩ්ඩක් දිග ස්ලීව් එකක් එන්නේ. මෙන්න මේ විදියට. ඒකත් මේ ඔන්න ඔය විදියට තමයි ගැදර් කරලා තියෙන්නේ. ඔන්න ඒක තමයි. මේක තමයි ඩිසයින් එක. මෙන්න මේ පටි දෙකක් එනවා. මේක රුපියල් 1000 මේක රුපියල් 1590යි. මෙන්න මේක ක්‍රේප් එකක් එන්නේ. මෙන්න මේ විදියට ලස්සන ක්‍රේප් එකක් තියෙන මැටීරියල් එක. මාර සනීපයි මැටීරියල් එක. මෙන්න මේ විදියට තමයි තියෙන්නේ ක්‍රේප් එක. බලන්න මාර ලුක් එකක් තියෙන ඔන්න ඔය විදියට තියෙන්නේ. ඔන්න ලස්සන ක්‍රේප් එක. මේක මේ කලර්ස් තියෙන මේකේ මෙන්න මේ කලර් එක තියෙන. ඒ වගේම කියන්න ඕන මීඩියම් ලාජ් XL කියන සයිස් වලින් තමයි ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේ විදියට තමයි ඩිසයින් එක තියෙන්නේ. ෆ්ලෙයාඩ් එකක් එනවා. මෙන්න මේ විදියට ලොකු ෆ්ලෙයාඩ් එකක් එක්ක තමයි එන්නේ. ඒ මං ඔයාලට පෙන්නුවේ පින්ක් කලර් එක. ඒක නිකන් හොට් පින්ක් වගේ කලර් එකක්. මෙන්න මේක කලර් එක තියෙනවා. මෙන්න මේක ග්‍රීන් කලර් එක. ග්‍රීන් එක තියෙනවා. ඇෂ් බ්ලූ කලර් එක තියෙනවා. මෙන්න මේ විදිහට මෙරුන් කලර් එක තියෙනවා. බලන්න මෙරුන් කලර් එක ලස්සන කොහොමද කියලා. මෙන්න මේ මෙරුන් කලර් එකක් තියෙනවා. ඔන්න ඔය විදිහට තියෙන්නේ. ඒකෙන් ලස්සන ක්‍රීම් කලර් එකක් තියෙනවා. මාර ලස්සන ඒ ක්‍රීම් කලර් එක. මෙන්න මේ වගේ ක්‍රීම් කලර් එකක් තියෙනවා. බලන්න ක්‍රීම් කලර් එකේ ඔයාලට එතකොට පේනවා ඇති. බලන්න කොහොමද මැටීරියල් එක කියලා. මෙන්න මේ මැටීරියල් එක තියෙන්නේ. ගොඩක් කොටන් මැටීරියල් එක. මෙන්න මේ විදිහට සනීපයි මාර විදිහට. මෙන්න මේ මැටීරියල් එකක් තියෙනවා. මැටීරියල් එක මේ ෆ්‍රොක් එකක් තියෙනවා. මේ කලර් එක. ඔන්න ඔකත් ගන්න පුළුවන් රුපියල් 1590 ගන්න පුළුවන්. ඔයාලට 077 240 10 10 මේකේ WhatsApp number message එකක් දාලා දැන්ම ඕඩර් එකක් ඉන් කරගන්න පුළුවන්. ගන්න ස්ක්‍රීන්ෂොට් එක. නම එක ඇඩ්‍රස් එක කොන්ටැක්ට් නම්බර්ස් දෙකකුත් දාලා සෙන්ඩ් කරන්න තියෙන 077 240 10 10 එක WhatsApp number message එකක් දාලා ඔයාලට ගෙදරටම ඕඩර් එකක් දාගන්න පුළුවන්. ඩෙලිවරි ෆී එක රුපියල් 450යි. දැන්මම WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ඒ වගේමයි කියන්න ඕන ඔයාගේ කමෙන්ට් එකත් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන් යන්න. කොහොමද අයිඩියාස් මොනවා හරි තියෙනවනම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන් යන්න.